පිහිටා තිබෙන්නේ මහනුවර දිස්ත්‍රික්කයේ. මෙම විහාරය 14 වන සියවසට අයත් බව පැවසෙනවා. එසේම මෙම විහාරය ගොඩනගා ඇත්තේ 4 වන බුවනෙකබාහු රජුගේ අනුග්‍රහයෙන් ප්‍රධාන අමාත්‍යවරයාව සිටි සේනාධි ලංකාර අමාත්‍යවරයා විසින් බව පැවසෙනවා. ලංකාතිලක විහාරය තුල ඇති බුදු පිළිමයෙහි විශේෂත්වයක් දක්නට ලැබෙනවා. ඒ තමයි ලංකාවේ අනුරාධපුර හා පොළොන්නරුව පිළිම සම්ප්‍රදායට තරමක් වෙනස් ස්වරූපයක් ගැනීම. එයට හේතුව මෙම බුද්ධ ප්‍රතිමාව දකුණු ඉන්දියානු පල්ලව සම්ප්‍රදායට අයත් එකක් නිසා. මේ ඔයාලට පේන සිතුවම් දෙක විහාරයේ පැරණිතම සිතුවම් ලෙස සැලකෙනවා. මෙම සිතුවම් දෙක කලක් දක්නට නොලැබී ඇති අතර විහාර ප්‍රතිසංස්කරණ කටයුතු වලදී මෙය නැවත මතුවී ඇති අතර අද වෙන විට ඒවා ප්‍රතිසංස්කරණය කළ සිතුවම් ලෙස දක්නට ලැබෙනවා. ලංකාතිලක විහාරයට පසකින් වන්නට විශාල ගිරි ලිපියක් දක්නට ලැබෙනවා. මෙය පුරාතන සිංහල භාෂාවෙන් සහ දමිළ භාෂාවෙන් දක්නට ලැබෙනවා. ඔයාලා ගාව තියෙන රුපියල් 500 කොලයක් අරගෙන පරීක්ෂා කළොත් ඔයාලට පෙනෙන්න ලැබෙන්නේ මේ ලංකාතිලක විහාරයයි. මේ ගොඩනගා ඇත්තේ මහල් හතරක ගොඩනැගිල්ලක් ලෙස බව ඉතිහාසයේ සඳහන් වෙනවා. කෙසේ වෙතත් පසුකාලීනව පැමිණි පෘතුගීසි හා ලන්දේසි ආක්‍රමණ හමුවේ ගරා වැටි ඇති මෙහි අද දක්නට ලැබෙන්නේ මහල් දෙකක් පමණි. කෙසේ වෙතත් ආරක්ෂක හේතුන් මත සාමාන්‍ය ජනයාට මෙහි දෙවන මහලට පිවිසීමේ අවස්ථාවක් නැහැ. ඊළඟට අපි අම්බැක්කේ දේවාලය බලන්න යමු. අම්බැක්කේ දේවාලයේ පිහිටා ඇත්තේ පිළිමතලාවට නුදුරු දවුලුගොල මන්සන්දියෙන් ගම්හත මාර්ගයේය. අතීතයේ ලංකාවේ තිබූ කැටයම් ශිල්පය මනාව පිළිඹිම වන එක් සලකුණක් ලෙස මෙම දේවාලය හඳුන්වන්න පුළුවන්. මෙහි ඇති කැටයම් නිර්මාණය සඳහා බිහිඹියා, නා, හල්මිල්ල, ගම්මාළු යන දැව වර්ග යොදාගෙන ඇති බව ඉතිහාසයේ සඳහන් වෙනවා. අම්බැක්කේ දේවාලය තුන්වන වික්‍රමබාහු රජුගේ කාලයේ ඉදිකරන ලද බව සඳහන් වෙනවා. මෙම දේවාලය සම්බන්ධ ජනප්‍රවාද රැසක් පවතිනවා. අම්බැක්කේ දේවාලයට නුදුරු ගමක කුෂ්ඨ රෝගයෙන් පිළුණු බෙරවාදකෙක් කතරගමට ගොස් දෙවියන් යැදීම නිසා තම කුෂ්ඨ රෝගය සුවපත් වී තියෙනවා. ඉන්පසු ඔහු වාර්ෂිකව බෙරවාදන පූජාව පවත්වා තියෙනවා. පසු කාලීනව ඔහුට එහි යාම අපහසු වී තියෙනවා. ඒත් දවසක් ඔහුට සිහිනෙන් දෙවියන් පුද පූජා පැවැත්වීමට ස්ථානීය සලකුණක් පෙන්නුම් කර ඇති අතර මෙම දේවාලය පිහිටි ස්ථානය එම පෙන්නුම් කළ ස්ථානය ලෙස ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. අම්බැක්කේ දේවාලයේ නොයෙක් කැටයම් දක්නට ලැබෙනවා. ඒ අතරින් මකරා, නලගන, මල්ලව පොරය, හංස පුට්ටුව විශේෂ වෙනවා. පියන්නේ ගඩලාදෙණියට. ගඩලාදෙණියේ රජමහා විහාරය පිහිටා ඇත්තේද මහනුවර දිස්ත්‍රික්කයේ. පිළිමතලාව සිට දවුලුගල මාර්ගයේ කිලෝමීටර් 1ක් පමණ ගිය පසු ගඩලාදෙණිය විහාරය හමු වෙනවා.
ලංකාතිලක විහාරයේ ගොඩ නැගූ හතරවන භුවනෙකබාහු රජතුමාගේ අනුග්‍රහයෙන් මෙම ගඩලාදෙණිය විහාරයද ඉදිකර ඇති බව සඳහන් වෙනවා. මෙම විහාරය සඳහාද මූලිකත්වයේ ගෙන ඇත්තේ ලංකාතිලක විහාරයේ ඉදිකල සේනාදි ලංකාර අමාත්‍යවරයායි. ගඩලාදෙණිය විහාරයේ ගොඩ නගා ඇත්තේ ස්වභාවික ගල් පර්වතයක් මත. මෙය ශ්‍රී ලංකාවේ එකම අංග සම්පූර්ණ ගලින් නිමකල විහාරය ලෙසද සැලකෙනවා. ලංකාතිලක විහාරයේ මෙන්ම ගඩලාදෙණිය විහාරයේද දක්නට ලැබෙන්නේ දකුණු ඉන්දියානු පල්ලව සම්ප්‍රදායට අයත් බුද්ධ ප්‍රතිමායි. ශ්‍රී ලංකාවේ දක්නට ලැබෙන එකම විජයෝත්පාදය ගඩලාදෙණියේදී අපිට දැක ගන්න පුළුවන්. මෙහි ඇති චෛත්‍ය ආරක්ෂාව සඳහා පසුකාලීනව රජකල පස්සන පරාක්‍රමබාහු රජු විසින් කුළුණු මත ආවරණයක් ඉදිකළ බවටත් සඳහන් වෙනවා.